දෙයක් පෙන්වන්නම් Binance එකේ තවත් ජනප්‍රියත්වය වැඩි වෙනවා වගේ තීරණ දෙයක් දැන් අපි Binance එකේ ලොග් වෙලා ඉන්නවා නම් ඔයා රියල් account එකේ ඉන්නවා නම් කියන්නේ verify වෙලාත් තියෙනවා නම් ඔයාට මෙන්න මෙහෙම Binance app එක මෙහෙම ඇදලා මෙහෙම පල්ලෙහාට දාපුවාම මේ ලේසිම තැනක් කිව්වේ වෙන තැනකුත් යන්න පුළුවන් මේ මාකට් ප්ලේස් කියන එකට යන්න පුළුවන් එතකොට මේකේ මේකේ තියෙනවා හරි මේක පෙන්වන්නම් කොහොම මේ මොබයිල් টপ අප් කියලා තියෙනවා ඒකට යන්න හරි එතකොට මෙතන මේ ශ්‍රී ලංකා කියලා තියෙනවනේ එතකොට මේකට ගිහිල්ලා මෙතන ඔයාගේ ෆෝන් නම්බර එක දෙන්න පුළුවන් මම නිකන් hotline number එක නිකන් දීලා පෙන්නන්න මේ මොබිටෙල් hotline අර ඔයාලා මැසේජ් එහෙම එන්නේ ඒ නම්බර එක 71 27යි හරි ඔහොම නම්බරේ දීලා කන්ටිනියු කරා කියමුකෝ රයිට් මෙන්න මොබිටෙල් වැඩ කරනවා එයාටෙල් ඔයා හම්බ කරන USDT වලින්ම ඔයාට රීලෝඩ් ටික දාගන්න පුළුවන් හරි දැන් අපි බලමු මේක මේ නම්බරේට නම් දාලා වැඩක් නැහැ මේ නිකන් මම මේ ගත්තේ මොබයිල් টপ අප් හරි මොබයිල් টপ අප් වලට ගිහිල්ලා ඔයාට පුළුවන් product name contain pin your wallet receiver pin හරිද එතකොට pin එකක් එනවා අපේ wallet එකට ඒ වගේම email එකකටත් එනවා ඔයාගේ එක රිඩීම් කරගන්න ඒ කෝඩ් එක ආවම කෝඩ් එක දීලා ඉස්සරහට යන්නයි තියෙන්නේ මේකේ කරන්න පුළුවන් හැබැයි අවම යාගේ select range between 442.59 LKR ඒ කියන්නේ 442ට වැඩි 5753ට වඩා අඩු ට්‍රේඩ් එකක් කරගන්න පුළුවන් හරි ඒ කියන්නේ මේ ට්‍රේඩ් එක නෙවෙයි රීලෝඩ් එකක් දාගන්න පුළුවන් හරි රීලෝඩ් එකක් දාගන්න පුළුවන් ඒ කියන්නේ මේ තියෙන මොබිටෙල් ඩයලොග් එයාටෙල් හච් ඔක්කොටම පුළුවන් තව මේකේ තිබ්බා හොටෙල් ගැන පොපියුලර් එච්චරයි පෙන්නන්නේ coin gate gift card shopping gift card gift refill මේකේ හොටෙල් එහෙමත් තිබ්බා ගල්ලදාරි එහෙම තිබ්බා ගල්ලදාරි එහෙම මේ හොටෙල් ටිකකුත් තිබ්බා shopping gift card බලමු right මේ තියෙන්නේ ශ්‍රී ලංකා product viber මේකෙ මොකද දීලා නැහැනේ මේක තිබ්බා මෙතන වෙනස් වෙනවා මේක බලන්න මේකෙත් මේ එක එක දවසට එක එක ඒවා මේ ඇඩ් වෙනවා එතකොට ඒවට පේමන්ට් කරන්න එහෙමත් පුළුවන් මේ මෙතනින්ම වැඩේ කරන්න පුළුවන් මෙන්න ගේම් වලට එතකොට ගේම් වලට තියෙනවා මෙන්න PUBG Free Fire හරිද ඒවට සල්ලි දාන්නත් පුළුවන් මේකේ මේ වගේ ගේම් වලට සල්ලි දාන්නත් පුළුවන් දැන් ගොඩාක් මේ PUBG එහෙම ගහන අය ඉන්නවනේ එතකොට මේ world wide දාන්න පුළුවන් මම නම් ගේම් ගැන දන්නේ නැහැ එනකොට මේක මේ අවශ්‍ය දේ සිලෙක්ට් කරගත්තා නම් ඔයාලට දාගන්න පුළුවන් ඔයාගේ USDT තියෙනවා නම් USDT වලින් පේමන්ට් කරන්න පුළුවන් හරි තව ගොඩක් දේවල් මේක තිබුණා මම කලින් තිබුණා හොටෙල්ස් ගැනත් ගොඩක් හොටෙල් තිබ්බා ලංකාවේ හොටෙල් තිබ්බා හරිද පිටරටත් හොටෙල් තිබ්බා ඔයාලට එතකොට ඉතින් මේ Binance එකේ තියෙන එක කෙලින්ම ගිහිල්ලා මේ පේමන්ට් එක කරන්න පුළුවන්